අත්ලද සනින්ගෙනන අපගේ YouTube චැනලයට පැමිණිය බෝ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත්තුරු සුම්පුවතක්. ප්‍රවීණ ගායන ශිල්පී චන්ද්‍ර කුමාර කදන රාජ මහතා අද උදෑසන අපහෝ ප්‍රාප්ත වී තිබෙනවා. රෝගීතත් වෙන් මාර්ගම පිළිකාරොමලේ ප්‍රතිකාර ලබමින් සිටින අතරතුර ඒ මහතා ජීවිතක්ෂයට පත් වෙත. ඇගේ සිනහව තහනම් පෙම්පෙත්ත සිත් බැද්ද ගංක නදී තීරයේ ගම මහනුවරයි හා හිතේ සතුට ජීවිතය වැනි රසික හදවත් පෙන වූ බොහෝමයක් හිත ඒ මහතා මදුරහඩ ස්වරයෙන් වර්ණවත් වුණා. මියවන්න විට ඒ මහතා 76 වන වියේ පසු වුණා. මෙන්න එම පුවත නැවතත්. ප්‍රවීණ ගායන ශිල්පිනි චාත්‍ර කුමාර කදන රාජ මහතා අද උදෑසන අවබෝධ ප්‍රාප්ත වී තිබෙනවා. රෝගීතත් වෙන් මහරගම පිළිකාරොහලේ ප්‍රතිකාර ලබමින් සිටින අතරතුර ඒ මහතා ජීවිතක්ෂයට පත්ව ඇත. ඇගේ සිනහව තහනම් පෙම්බෙන්ද සිත් බැඳ ගංක නදී තීරයේ ගම් මහනුවරයි හා හිතේ සතුට ජීවිතය වැනි රසික හදවත් පිනු බොහෝමයක් හිතේ මහතා මදුරු හඬ ස්වරයෙන් වර්ධනවත් වුණා. මෙවැනි උණුසුම් පුවත් ලද සනින් දැනගැනීම සඳහා මේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.